නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ අතකෝ භගවා පුබ්බන්න සමයං නිවාසෙත්වා පත්ත චීවර මාදාය සාවත්තියං පිණ්ඩාය පාහිසි තේන කෝපන සමයේන අග්ගික භාරද්වාජස්ස බ්‍රාහ්මණස්ස නිවේසනේ අග්ගි පජ්ජලිතෝ හෝති ආභූති පග්ගහිතා. අතකෝ භගවා සාවත්තියං සපදානං පිණ්ඩාය චරමානෝ යේන අග්ගික භාරද්වාජස්ස බ්‍රාහ්මණස්ස නීචේසනං තේනුපසංකමි අද්ධසාකෝ අග්ගික භාරද්වාජෝ බ්‍රාහ්මණෝ භගවන්තං දුරතෝව ආගච්ඡන්තං දිස්වාන භගවන්තං ඒතදවෝච. තත්‍රේව මුණ්ඩක තත්‍රේව සමනක තත්‍රේව වසලක තිට්ඨාහීති. ඒවං වුත්තේ භගවා අග්ගික භාරද්වාජං බ්‍රාහ්මණං ඒතදවෝච. ජානාසි පන ත්වං බ්‍රාහ්මණ වසලං වා වසල කරණේ වා ධම්මේති. නක්වාහං භෝ ගෝතම ජානාමි වසලං වා වසල කරණේ වා ධම්මේ. සාධු මේ භවං ගෝතමෝ තථා ධම්මං දේසේතු යථාහං ජානෙය්‍ය වසලං වා වසල කරණේ වා ධම්මේති. තේන හි බ්‍රාහ්මණේසු නාහි සාධුකං මනසිකරෝහි වාසිස්සාමීති. ඒවමේහාති කෝ අග්ගික භාරද්වාජෝ බ්‍රාහ්මණෝ භගවන්තං පච්චස්සෝසි භගවා ඒතදවෝච. කෝදනෝ උපනායීච පාමක්ඛීච යෝ නරෝ උපන්දිට්ඨේ මායාවී තං ජඤ්ඤා වසලෝ ඉති. ඒකජං වා ද්විජං වාපි යෝදපානං විහිංසති. යස්ස පානේ දයා නත්ථි තං ජඤ්ඤා වසලෝ ඉති. යෝ හන්තේ පරිරුන්දති ගාමානි නිගමානි ච නිග්ගාහකෝ සමඤ්ඤාතෝ තං ජඤ්ඤා වසලෝ ඉති. ගාමෝ වා යදි වාරඤ්ඤේ යම් පරේසං මමායතං තෙය්‍යාදින්නං ආදියති තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ භවේ ඊනමාදාය චුජ්ජමානෝ පලායති නහි තේන මත්තේති තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ චේ කිංචික්ඛ කම්ම්‍යතා පන්තස්මිං වජතං ජනං හන්ත්වා කිංචික්ඛ මාදේති තං ජඤ්ඤෝ වසලෝ ඉති.. යෝ අත්ථ හේතු පර හේතු ධන හේතු ච යෝ නරෝ සක්ඛිපුට්ඨෝ මුසාබ්‍රූති තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ ඥාතීනං සඛානං වා දාරේසු පතිද්දිසති සහසා සම්පියේන වා තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ මාතරං වා පිතරං වා ජිනකං ගත යොබ්බනං පහූසන්තෝ න හරති නං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ මාතරං වා පිතරං වා භාතරං භගිනිං සසුං හන්ති රෝසේති වා චාය තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ අත්තං පුච්ඡිතෝ සන්තෝ අත්තත්ථ මනුසාසති පටිච්ඡන්නේන මන්නේති තං ජඤ්ඤා වසලෝ ඉති. යෝ කତ୍වා පාපකං කම්මං මාමං චජ්ජති ඉච්ඡති. යෝ පටිච්ඡන්ත කම්මන්තෝ තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ චේ පරකුලං ගන්ත්වා භුත්වාන සුචි භෝජනං ආගතං න පටිපූජේති තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ බ්‍රාහ්මණං වා සමණං වා අඤ්ඤං වාපි වනිම්බකං මුසාවාදේන වඤ්ඤේති තං ජඤ්ඤා වසලෝ ඉති. යෝ බ්‍රාහ්මණං වා සමණං වා බත කාලේ උපට්ඨිතේ රෝසේති වාචාන ච දේති තං ජඤ්ඤෝ වසලෝ ඉති. අසතං යෝද පබ්‍රූති මෝහේන පලිගුණ්ඨිතෝ කිංචික්ඛං නිජංගිසානෝ තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ අත්තානං සමුක්ඛංසේ පරංච මවජානති නීහිනෝ සේන මානේන තං ජඤ්ඤෝ වසලෝ ඉති. රෝසකෝ කදරියෝ ච පාපිච්චෝ මච්චරී සටෝ අහීරිකෝ අනොත්තාපි තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ බුද්ධං පරිභාසති අථවා තස්ස ශාවකං පරිබ්බාජං ගහණ්ඨං වා තං ජඤ්ඤෝ වසලෝ ඉති. යෝ චේ අනරභාසන්තෝ අරහං පටිජානති. චෝරෝ සබ්‍රහ්මකේ ලෝකේ ඒස කෝ වසලාදමෝ ඒතේ කෝ වසලා වුත්තා යෝ චෝ යේ පකාසිතෝ න ජජ්ජා වසලෝ හෝති න චජ්ජා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලා හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ. තදමිනාපි විජානාත යථා මේදං නිදස්සනං චණ්ඩාල පුත්තෝ සෝපාකෝ මාතංගෝ ඉති විස්සුතෝ සෝ යසං පරමං පත්තෝ මාතංගෝ යං සුදුල්ලභං ආගංජුං තස්සුපට්ඨානං කත්තියා බ්‍රාහ්මනා බහු සෝ දේව යානමාරුහේහ විරජං සෝ මහපතං කාමරාගං විරාජිත්වා බ්‍රහ්ම ලෝකූපගෝ අහු.. නනං ජාති නිවාරේසි බ්‍රහ්ම ලෝකූපපත්තියා අජ්ජාය කකුලේ ජාතා බ්‍රාහ්මනා මත්ත බන්ධුනෝ තේච පාපේසු කම්මේසු අභින්නමුපදිස්සරේ දිට්ඨේව ධම්මේ ගාරය්යා සම්පරායේච දුග්ගතිං නතේ ජාති නිවාරේති දුග්ගච්ඡා ගරහාය වා න චජ්ජාවසලෝ හෝති න චජ්ජා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝති. ඒවං වුත්තේ අග්ගික භාරද්වාජෝ බ්‍රාහ්මනෝ භගවන්තං ඒතදවෝච අභික්ඛන්තං වෝ ගෝතම අභික්ඛන්තං වෝ ගෝතම සෙය්‍යථාපි භෝ ගෝතම නික්කුජ්ජිතං වා උක්කුජ්ජෙය්‍ය පටිච්ඡන්නං වා විවරෙය්‍ය මුල්ලස්ස වා මග්ගං ආචික්ඛෙය්‍ය අන්ධකාරේ වා තේල පජ්ජෝතං ධාරෙය්‍ය චක්ඛුමන්තෝ රූපානි දක්ඛින්ති තේ. ඒවමේවං බෝතා ගෝතමේන අනේක පරියායේන ධම්මෝ පකාසිතෝ. ඒසාහං භගවන්තං ගෝතමං සරණං ගච්ඡාමි. ධම්මං ච භික්ඛු සංඝං ච උපාසකං මං භවං ගෝතමෝ. ධාරේතු අජ්ජතග්ගේ පානුපේතං සරණං ගතං තී.